මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක් සම්පූර්ණ විස්තරය එසන පුවත් මගින් නිරෝධායන ඇඳිරි නීතිය උල්ලංඝනය කිරීමට අදාළව ගත වූ පැය 24 කාලය තුළ සැකකරුවන් 669ක් අත්අඩංගුවට ගෙන ඇතැයි පොලිසිය පවසයි. වාහන 38ක්ද පොලිස් භාරයට ගෙන ඇතැයි සඳහන් වේ. කොරෝනා වෛරස් ව්‍යාප්තිය හමුවේ සංචරණ සීමා පැනවීම ආරම්භයේ සිට මේ දක්වා අදාළ නීති උල්ලංඝනයට අදාළව අත්අඩංගුවට ගෙන ඇති සංඛ්‍යාව 69,957කි. මේ අතර බස්නාහිර පළාතට ඇතුළු වන සහ පිටවන ස්ථාන 13ක ස්ථාපිත පොලිස් මාර්ග බාධකවලදී පුද්ගලයන් 1,982ක් පරීක්ෂාවල ලක් කර ඇති අතර වාහන 1,431ක්ද පරීක්ෂාවල ලක් කර තිබේ. මාර්ග බාධක හරහා ගමන් කිරීමට පැමිණි නියමිත අවස්ථරේ නොමැතිවීම හේතුවෙන් පුද්ගලයන් 242ක් සහ වාහන 318ක් ආපසු හරවා යවුණු බව පොලිසිය කියා සිටී.